සුපටිපන්නෝ භගවතෝ සාවක සංඝෝ උජුපටිපන්නෝ භගවතෝ සාවක සංඝෝ ඤායපටිපන්නෝ භගවතෝ සාවක සංඝෝ සාමීචි පටිපන්නෝ භගවතෝ සාවක සංඝෝ යදිදං චත්තාරි පුරිස යුගානි අට්ඨ පුරිස පුග්ගලා ඒස භගවතෝ සාවක සංඝෝ ආහුනේයෝ පාහුනේයෝ දක්ඛිනේයෝ අංජලි කරණේයෝ අනුත්තරං පුඤ්ඤක්ඛෙත්තං ලෝකස්සාති සාදු සාදු සාදු. ගරුතර මහා සංඝරත්නයන් අවසරයි වාසනාවන්ත පින්වතුනි, අද දවසේ අපි බුදුරජාණන් වහන්සේගේ ජීවිතයේ ඉතාමත්ම අසිරිමත් ධර්ම කරුණු රැසක් සාකච්ඡා කරන්න සූදානම් වෙන්නේ මේ මනුස්ස ලෝකයේ තුල, මේ මිහිතලයේ තුල තියෙන අපට උරුම වෙච්ච තවත් පූජනීයතම පුණ්‍ය භූමියක් මත ඉඳගෙන. ඒ තමයි ඔබ දන්නවා බුදුරජාණන් වහන්සේ නමකගේ මහා පුරුෂ ලක්ෂණ 32ක් තියෙනවා. මේ ලෝකයේ සක්විති රජ කෙනෙකුටත් සම්මා සම්බුද්ධත්වයට පත් වෙන උත්තමයන් වහන්සේ නමකටත් පමණයි ඒ 32 මහා පුරුෂ ලක්ෂණ තියෙන්නේ. ඒ මහා පුරුෂ ලක්ෂණ අතරින් ඌර්ණ රෝම ධාතුව කියන්නේ මේ බුදුරජාණන් වහන්සේගේ මේ ඇහි බැඹ අතර පිහිටන දකුණු පෙදෙසට කැරකිලා පිහිටනවා සුදු පැහැති රෝම ධාතුවක්. මේ රෝම ධාතුව බුදුරජාණන් වහන්සේ නමකගේ එක බුදුරජාණන් වහන්සේ නමකට එක ධාතු උන්වහන්සේ නමයි තියෙන්නේ ඌර්ණ රෝම ධාතුව. මේ වෙනකොට අප සරණ ගිය ගෞතම නම් වූ බුදුරජාණන් වහන්සේගේ ඌර්ණ රෝම ධාතුන් වහන්සේ වැඩ සිටින මේ මිහින්තලා පූජනීය පුණ්‍ය භූමියේ ඒ චෛත්‍ය රාජයාණන් වහන්සේ පෙනෙන මානෙ ඉඳන් බුදුරජාණන් වහන්සේගේ ධර්මය ශ්‍රවණය කරන්න ලැබීම අපි සියලු දෙනාටම භාග්‍යයක්. ඉතින් ඒ නිසා අද අපි එදා මිහිඳු මහරහතන් වහන්සේ මේ ශ්‍රී ලංකා දීපේට මහරහතන් වහන්සේලා කීප නමක් සමගින් අහසින් වැඩම කරලා එදා මේ පුණ්‍ය භූමිය මත ඉඳන් තමයි දේවානම්පියතිස්ස රජතුමාට ඒ අඹපැණි ඒ ඥාතීන් ගැන ප්‍රශ්න විචාරලා එදා චූලහති පදෝපම සූත්‍ර දේශනාවෙන් දහම් දෙසුවේ. ඒ වගේම මිහිඳු මහරහතන් වහන්සේ ප්‍රථම රහතන් වහන්සේලා 69ක් සමග උන්වහන්සේගේ ධර්ම ප්‍රචාරය තුළින් මේ ශ්‍රී ලංකා දීපය තුළ සිංහල අය අතරින් මහරහතන් වහන්සේලා 69ක් බිහි වුණා. උන්වහන්සේලා සමග වස්සමාදන් වෙච්ච මේ උතුම් පුණ්‍ය භූමිය තුළ ඒ රහතන් වහන්සේලාගේ ගල්ලෙන් අපිට දකින්න ලැබෙනවා මේ පුණ්‍ය භූමිය මත. ඒ වගේම මිහිඳු මහරහතන් වහන්සේ වැඩ සිටපු ඒ කුටිය මහරහතන් වහන්සේලාගේ කුටි. ඒ විතරක් නෙමේ බුදුරජාණන් වහන්සේ පවා තෙවනිවර ලංකාවට වැඩම කරපු වෙලාවේ 500ක් මහරහතන් වහන්සේලා සමග නිරෝධ සමාපත්තියෙන් වැඩ සිටපු ඒ මිහින්තලේ සීල චෛත්‍ය රාජානන් වහන්සේගේ අසල පේන මානෙ ඉඳගෙන තමයි අද අපි මේ ධර්මයේ ශ්‍රවණය කරන්නේ. ඉතින් ඒ නිසා පින්වතුනි, අද අපි බුදුරජාණන් වහන්සේ නමකගේ ජීවිතයේ විශේෂිතම සිදුවීම් කීපයක් ආශ්‍රයෙන් ධර්ම කරුණු කීපයක් කතා කරනවා. පින්වතුනි, බුදුරජාණන් වහන්සේ නමකට මහා පුරුෂ ලක්ෂණ 32ක් තියෙනවා. ඒ අතරින් අපි මේ පුණ්‍ය භූමියටම වැදගත් ඌර්ණ රෝම ධාතුන් වහන්සේ ගැන කරුණු කීපයක් මුලින්ම කතා කරමු. අද මේ බෞද්ධ රූපවාහිනී නාලිකාව තුළින් මේ ශ්‍රී ලංකා වාසීන්ට පමණක් නොම ලෝකවාසී බෞද්ධයන්ටම වාසනාව ලැබෙනවා අපේ පූජනීය ධර්මගම කුසලදම්ම ස්වාමීන් වහන්සේගේ අනුශාසකත්වය යටතේ මේ මුළු ලෝකයටම මේ බුදුරජාණන් වහන්සේගේ පණවිඩේ දවසේ පැය 24 පුරාවටම මේ ධර්ම පණවිඩේ ලෝකයට බෙදා හරින්නේ මේ බෞද්ධ රූපවාහිනී නාලිකාවෙන්. ඉතින් ඒ හරහා අපිට වාසනාව ලැබුණා බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ මේ ලංකා දීපේ තුළ ආරම්භ කරපු මිහිඳු මහරහතන් වහන්සේ ඒ චූලහති පදෝපම සූත්‍රයෙන් තමයි ලංකාව තුළ ධර්ම ප්‍රචාර කටයුතු පටන් ගත්තේ. ඒ දේශනාව ආරම්භ කරපු පුණ්‍ය භූමිය ඉඳගෙන
මේ ශ්‍රී ලංකාවාසී සැදැහැවතුන්ට බුදුරජාණන් වහන්සේගේ ජීවිතයේ වැදගත්ම කාරණාවන් ගැන ධර්ම දේශනාවක් කරන්නයි අද මේ සූදානම. ඉතින් පින්වතුනි, මහා පුරුෂ ලක්ෂණයන් අතර ඌර්ණ රෝම ධාතුන් වහන්සේ කියන්නේ ඉතාම වැදගත් ධාතුන් වහන්සේ නමක්. එතකොට බුදුරජාණන් වහන්සේගේ ශරීරයේ මහා පුරුෂ ලක්ෂණ 32ක් තියෙනවා. ඒ අතරින් පින්වතුනි, බුදුරජාණන් වහන්සේට තියෙනවා සම 40 දන්ත. ඒ කියන්නේ උන්වහන්සේගේ මේ දත් 40ක්, දන්ත ධාතුන් වහන්සේලා 49ක් බුදුරජාණන් වහන්සේගේ ශරීරය තුළ පිහිටනවා. මේ දත් අතරින් සුදු පාට බුද්ධ රශ්මි විහිදෙනවා. බුදුරජාණන් වහන්සේ විශේෂිත කාරණයක් උදෙසා තමයි සිනහ පහළ කරන්නේ. එවැනි අවස්ථාවක බුදුරජාණන් වහන්සේගේ මේ දත් අතරින් සුදු පාට බුද්ධ රශ්මියක් විහිදිලා උන්වහන්සේගේ සිරස වටා, මේ හිස වටා වරක් පැදකුණු කර නොපෙනී යනවා. එක අවස්ථාවක තියෙනවා ආනන්ද හාමුදුරුවෝ බුදුරජාණන් වහන්සේ රජගහනුවර චාරිකාවේ වැඩම කරනවා. මේ වැඩම කරන අතරතුර බුදුරජාණන් වහන්සේ දැක්කා ඉතාම දිලිඳු පවුලක් පාරේ හිඟාකක බොහෝම දුකසේ මහා පාරේ ඇවිදගෙන යන ආකාරය බුදුරජාණන් වහන්සේ දැකලා උන්වහන්සේට අනුකම්පා සහගත සිනහාවක් පහළ වුණා. එතකොට ආනන්ද හාමුදුරුවෝ වැඩි පිටිපස්සේ ආනන්ද හාමුදුරුවෝ බුදුරජාණන් වහන්සේගෙන් අහනවා, ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ කුමන කාරණයක් නිසාද, මොන හේතුවක් නිසාද සිනහ පහළ කරේ? එතකොට කොහොමද බුදුරජාණන් වහන්සේගේ පිටිපස්සෙන් ගිය ආනන්ද හාමුදුරුවෝ බුදුරජාණන් වහන්සේ සිනහ පහළ කරා කියන කාරණේ දැක්කේ කොහොමද? අර බුද්ධ රශ්මිය නිසා. බුදුරජාණන් වහන්සේගේ දත් අගින් ඒ සිනහ පහළ කරද්දී විහිදෙන සුදු පාට බුද්ධ රශ්මිය උන්වහන්සේගේ සිරස වටා වරක් පැදකුණු කරලා නොපෙනී යනවා. තුන ආනන්ද හාමුදුරුවෝ පිටිපස්සෙන් ගිය ආනන්ද හාමුදුරුවෝ දැක්කා උන්වහන්සේගේ සිරස වටා සුදු පාට බුද්ධ රශ්මියක් යනවා. ඒ වෙලේ බුදුරජාණන් වහන්සේගෙන් අහපෙලා බුදුරජාණන් වහන්සේ අදලා ආනන්ද අර පාරේ යන අර වයසක දෙන්න දකින්නවද? ස්වාමීනි දැක්කයි කියලා. ආනන්ද ওই දෙන්න මතකද කියලා ඇහුවා. ආනන්ද හාමුදුරුවෝ කල්පනා කළා කියන අනේ ස්වාමීනි, ওই දෙන්න මේ නගරයේ හිටපු කෝටිපති සිටුවරු දෙන්නෙක් නේද? අද මේ හිඟා කන්නේ. බුදුරජාණන් වහන්සේ අදලා ආනන්ද ওই දෙන්න තරුණ කාලේ ධර්මයේ දියුණු කරානම්, ධර්මයේ හැසිරුණානම්, ධර්මයේ අවබෝධ කරගෙන අනාගාමි මට්ටම දක්වා ධර්මයේ දියුණු කරගන්න පින තිබ්බයි. නමුත් ධර්මයේ දියුණු කරේ නැහැ. දුස්සීලව ජීවත් වුණා. මැදි වයසට ගිහිල්ලා අවුරුදු 40-50 කාලේ හරි ධර්මයේ දියුණු කරානම් අඩු ගානේ සකදාගාමි මට්ටමටවත් පත් වෙන්න තිබුණා. ඒක කරගත්තේත් නැහැ. ඒ ධර්මයේ දියුණු කරෙත් නැහැ. ආනන්ද වයසට ගිහින් හරි ධර්මයේ හැසිරුණානම්, බණ භාවනා කරගත්තානම් අඩුම තරමින් සෝතාපන්නවත් වෙන්න වාසනාව තිබ්බා. බලන්න ආනන්ද දැන් මේ දෙන්නටම පිස්සු හැදිලා කියෝ. පාරේ හිඟමනේ යනවා පිස්සු හැදිලා. ඒකට ධර්මයේ දියුණු කරන්න, ධර්මයේ අවබෝධ කරන්න හැකියාව තියෙද්දි ධර්මයේ අවබෝධ නොකර අන්තිමට සිහිමුලා වෙලා නගරේ පාරේ වීදිවල පිස්සුවෙන් ඇවිදිමින් යනවා. බුදුරජාණන් වහන්සේ මුල් කරගෙන ධර්ම කරුණු කීපයක් පෙන්නලා දුන්නා. එතකොට බලන්න බුදුරජාණන් වහන්සේගේ අර දත් අගින් සුදු පාට බුද්ධ රශ්මියක් විහිදෙනවා වගේම ඌර්ණ රෝම ධාතුන් වහන්සේ උන්වහන්සේගේ මේ නලල් තලේ නලල ඇහි බැබ මැද තියෙන මේ සුදු පාට දකුණු දෙසට කැරකිච්ච මේ ඌර්ණ රෝම ධාතුන් වහන්සේ අතරිනුත් සුදු පාට රශ්මියක් විහිදෙන බව ධර්මයේ සඳහන් වෙනවා. එතකොට මෙවැනි රශ්මියක් විහිදෙන මේ උතුම් ඌර්ණ රෝම ධාතුන් වහන්සේ අද අපිට ලැබිලා තියෙනවා මේ ශ්‍රී ලංකා දීපේ තුල. එදා මිහිඳු මහරහතන් වහන්සේ අෂ්ටවංක මාණික්ක රත්නයක් තුල තැන්පත් කරපු මේ ඌර්ණ රෝම ධාතුන් වහන්සේ අරගෙන ඇවිල්ලා මේ අපි ඇහැට දකින මේ ගල් තලාව මත එදා මිහිඳු මහරහතන් වහන්සේ මේ ඌර්ණ රෝම ධාතුන් වහන්සේ සහිත අෂ්ටවංක මාණික්ක රත්නේ මේ ගල් තලාවේ තියලා සත්‍යක්‍රියාවක් කරා. කිසිවෙකුට අනාගතේ මේක අරගෙන විනාශය, ඒ කියන්නේ මේ ඌර්ණ රෝම ධාතුන් වහන්සේ විනාශ කරන්න හෝ පැහැර ගන්න හෝ කාටවත් නොහැකි වේවා කියලා කාටවත් ගන්න බැරි වෙන විදිහට උන්වහන්සේ සත්‍යක්‍රියාවක් කරලා අදිෂ්ඨානයක් කරලා මේ ගල් තලාව මත තැන්පත් කරා. ඊට පසු කාලීනව තමයි මේ බුදුරජාණන් වහන්සේගේ ඌර්ණ රෝම ධාතුන් වහන්සේව වට කරලා මේ චෛත්‍ය රාජානන් වහන්සේ නිර්මාණය කරේ. එතකොට බුදුරජාණන් වහන්සේ නමකගේ ජීවිතයේ දැන් අපි චෛත්‍ය හැටියට වන්දනා කරනවනේ.
දැන් දවසක් ආනන්ද හාමුදුරුව බුදුරජාණන් වහන්සේකින් අහනවා ජේතවනාරාමයේ ඉන්නේදී, ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ චෛත්‍ය වර්ග කීයක් තියෙනවද ඇහුවා. බුදුරජාණන් වහන්සේ වදාලා ආනන්ද චෛත්‍ය වර්ග තුනයි. එකක් තමයි ශාරීරික චෛත්‍ය. ඒ කියන්නේ බුදුරජාණන් වහන්සේගේ ශරීරේ උන්වහන්සේ පිරිනිවන් පෑවට පස්සේ ආදාහණයෙන් පස්සේ ඉතිරි වෙන්නේ සර්වඥ ධාතුන් වහන්සේලා. මේ ධාතුන් වහන්සේලා තැන්පත් කරලා හදන චෛත්‍ය වලට කියන ශාරීරික චෛත්‍ය. ඊළඟට පාරිභෝගික චෛත්‍ය කියන උන්වහන්සේ පරිහරණය කරපු දේවල්. බුදුරජාණන් වහන්සේගේ සිවුර, උන්වහන්සේ පාවිච්චි කරපු අඳන කඩේ, ඉනපටිය, පහත්තරේ, ඊළඟට ඉන්දිකටු ගුලාව, මේ වගේ බුදුරජාණන් වහන්සේගේ අර බිමට එළපු පත්කඩේ, මේ වගේ උන්වහන්සේ පරිහරණය කරපු දේවල් තැන්පත් කළ යම් චෛත්‍යයක් හදනවා නම් ඒවට කියනවා පාරිභෝගිකයි. ඊළඟට උද්දේශික කියලා චෛත්‍ය වර්ගයක් පෙන්නනවා. ඒ කියන්නේ බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් යමක් නිර්මාණය කරන බුදු පිළිම, එක්කෝ ශ්‍රීපාද සලකුණ, ධර්ම චක්‍රයක්, මේ වගේ බුදුරජාණන් වහන්සේව නියෝජනය කරන්න යමක් සකස් කරලා වන්දනා කරනවාට කියන උද්දේශික. මේ අතරින් ඉතාම වැදගත් අපට බුදුරජාණන් වහන්සේගේ ශරීරයේ ධාතුන් වහන්සේලා ගැන කරුණ කීපයක් කතා කිරීම. පින්තුනි, බුදුරජාණන් වහන්සේගේ ජීවිතයේ පිරිනිවන් පෑම් තුනක් ධර්මයේ සඳහන් වෙනවා. එකක් තමයි කෙලෙස් පරිනිර්වාණය. ඒ කියන්නේ එදා බුද්ධ ගයාවේ වජිරාසනයේ මතදී උන්වහන්සේ මේ සංසාරේ ගමනේ, අනන්තවත් සංසාර ගමනේ දිගින් දිගටම සකස් වෙමින් ආපු අවිද්‍යාවත් තණ්හාවත් නිසා මේ පටිච්ච සම්පාද ගමන සකස් වෙමින් ඉපදෙමින් මැරෙමින් ඉපදෙමින් මැරෙමින් ආපු සංසාරික ආශ්‍රය, මේ කෙලෙස් සියල්ලම ප්‍රහාණය කරලා බුද්ධ ගයාවේ වජිරාසනයේ මතදී උන්වහන්සේ සම්මා සම්බුද්ධත්වයට පත් වුණා. ඒක කෙලෙස් පරිනිර්වාණය හැටියට ධර්මයේ සඳහන් වෙනවා. කියන්නේ කෙලෙසුන්ගේ පිරිනිවන් පෑවා. ආයමත් කෙලෙස් උපදින්නේ නැති වෙන විදිහට කෙලෙස් පරිනිර්වාණයට පත් වුණා. ඊළඟට උන්වහන්සේ සම්මා සම්බුද්ධත්වයට පත් වෙලා, කියන්නේ කෙලෙසුන්ගෙන් පිරිනිවන් පෑවට අර තමන්ගේ ආයතන හය මේ පංචස්කන්ධය දරනවා. ඒ අවුරුදු 45ක් උන්වහන්සේ වැඩ සිටියා. ඒ අවුරුදු 45 පුරාවට ගම්නියම් ගම්වල වැඩම කරමින් උන්වහන්සේ ධර්මයේ දේශනා කරලා අවුරුදු 45කට පස්සේ බුද්ධත්වයට පත් වෙලා එදා මල් රජ දරුවන්ගේ උපවර්තන ශාල වනෝද්‍යානයේදී උන්වහන්සේ පිරිනිවන් පෑවා. ඒ පරිනිර්වාණයට කියනවා අනුපාදිශේෂ පරිනිර්වාණ ධාතුවෙන් පිරිනිවන් පෑවා කියලා. මේ අනුපාදිශේෂ පරිනිර්වාණ ධාතුවෙන් පිරිනිවන් පෑවට බුදුරජාණන් වහන්සේගේ ජීවිතයේ තවත් පරිනිර්වාණයක් තියෙනවා. ඒ තමයි ධාතු පරිනිර්වාණය. පින්වතුනි, බුදුරජාණන් වහන්සේලා පිරිනිවන් පාන්න කලින් යම් අදිෂ්ඨානයක් කරනවා. උන්වහන්සේගේ ශරීරයේ ධාතුන් වහන්සේලා මේ විදිහටයි පවතින්න ඕනේ, මේ විදිහටයි මේ ධාතුන් වහන්සේලා විසිරෙන්නට ඕනේ, මේ විදිහටයි ධාතුන් වහන්සේලා අනාගතේ එකතු වෙලා පිරිනිවන් පාන්න ඕනේ කියන අදිෂ්ඨානය බුදුරජාණන් වහන්සේ කරනවා. එතකොට මේ අදිෂ්ඨානයට අනුවයි ඒ ධාතුන් වහන්සේලා විසිරීම හෝ පැවතීම හෝ එකට ඝනව පැවතීම හෝ තීරණය වෙන්නේ. දැන් ඔබ අහලා ඇති, මීට කලින් බුදුරජාණන් වහන්සේලා හිටියා විපස්සී බුදුරජාණන් වහන්සේ. එතකොට සිකී බුදුරජාණන් වහන්සේ, වෙස්සබූ බුදුරජාණන් වහන්සේ, ඊළඟට කක්කුසඳ, කෝණාගමන, කාශ්‍යපාදී බුදුරජාණන් වහන්සේලා වැඩ හිටියා. එතකොට මේ අතරින් මීට කල්ප 91කට කලින් වැඩ හිටපු විපස්සී බුදුරජාණන් වහන්සේ, සිකී බුදුරජාණන් වහන්සේ වගේ බුදුරජාණන් වහන්සේලා පිරිනිවන් පෑවට පස්සේ උන්වහන්සේගේ ශරීරයේ ධාතුන් වහන්සේලා විසිරුණේ නැහැ. එකට රත්තරන් කුට්ටියක් එකට කැටිව තියෙන යම්සේද ඒ විදිහට ශරීරයේ ධාතුන් වහන්සේලා ඔක්කොම එකට කුට්ටියක් වගේ කැටිව පැවතුණා. නමුත් අපි සරණ ගිය ගෞතම බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාන්න මොහොතකට කලින් අදිෂ්ඨානයක් කරනවා. උන්වහන්සේ ලෝකෙ දිහා බැලුවා, බලලා අදිෂ්ඨානයක් කරා මගේ සම්බුදු කෘත්‍ය අවසන් වුණාට මේ ධර්මයේ ලෝකෙ බොහෝ ප්‍රදේශවල තාම ව්‍යාප්ත වෙලා නැහැ. ඒ නිසා තථාගතයන් වහන්සේ පිරිනිවන් පෑවට පස්සේ අනාගතයේ තව විශාල වශයෙන් සද්ධාවන්ත උදවිය මේ මනුස්ස ලෝකෙ උපදිනවා. ඒ අයට බුදුරජාණන් වහන්සේගේ මේ ධාතුන් වහන්සේලා කෙරෙහි හිත පහදවාගෙන මේ සර්වඥ ධාතුන් වහන්සේලාට වන්දනාමාන කරලා ගරු සත්කාර කරලා සුගතියේ ඉපදීම පිණිස මගේ ශරීරයේ ධාතුන් වහන්සේලා මේ විදිහට විසිරේවා කියලා බුදුරජාණන් වහන්සේ අදිෂ්ඨානයක් කරා. ඒ අදිෂ්ඨානයට අනුව තමයි උන්වහන්සේගේ ශරීරයේ ධාතුන් වහන්සේලා විසිරුනේ.
දැන් අපි දන්න බුදුරජාණන් වහන්සේ දැන් උන්වහන්සේගේ ශරීරය ආදාහනය කරන්නේ සාමාන්‍ය මිනිස්සෙකුගේ ශරීරයක් ආදාහනය කරන විදිහකට නෙමෙයි. සක්විති රජ කෙනෙකුගේ ශරීරයක් ආදාහනය කරන විදිහටමයි බුදු කෙනෙකුගේ ශරීරයක් ආදාහනය කරන්නේ. බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පෑවට පස්සේ උන්වහන්සේගේ ශ්‍රී දේහය කපුපුළුන් සිනිඳු කපුපුළුන් 500කින් 500 වතාවක් ඔතනවා. ඔතලා ඊට උඩින් සිනිඳු සලු 500කින් ඒ කපුපුළුන් ආයමත් ඔතනවා. ඔතලා මේ ශ්‍රී දේහය රත්තරන් වලින් කරපු භාජනයක් තුල බහලනවා. එතකොට මේ භාජනයේ ගිනි ඇවිලෙන්නේ නැහැ, භාජනයේ පිච්චෙන්නේ නැහැ. භාජනයේ ඇතුලෙන් සිදුරු තියෙනවා. මේ සිදුරු ඇතුලෙන් යන ගින්දර වලින් භාජනයේ ඇතුලේ අර කපුපුළු සිනිඳු සලු තමයි දැවිලා පිලිස්සෙනකොට මේ ශරීරය ආදාහනය වෙන්නේ. එතකොට මේ භාජනයේ පිටින්ම තැම්පත් කරනවා සඳුන් වලින් කරපු චිතකයක් තුල මේ භාජනයේ තැම්පත් කරනවා. තැම්පත් කරලා එදා මල්ල රජ දරුවන්ගේ උපවර්තන ශාල වනෝද්‍යානයේදී ඉතාම අසිරිමත් සිදුවීමක් වුණා. මල්ල රජ දරුවෝ හොඳට මේ නාල සුදු වතින් සැලසිලා ගිනි දල්වන්න උත්සාහ කරනවා උත්සාහ කරනවා චිතකයට ගිනි දල්වන්න බැරි වුණා. ඒ වෙලාවේ මේ රජදරුවෝ බොහෝම කම්පාවට පත් වෙලා අනුරුද්ධ මහරහතන් වහන්සේගෙන් අහනවා, අනේ ස්වාමීනි, ඇයි බුදුරජාණන් වහන්සේගේ මේ චිතකයට ගිනි දල්වන්න අපහසු, අපි කොච්චර උත්සාහ කරනවද? ඒ වෙලේ අනුරුද්ධ මහරහතන් වහන්සේ කියනවා, රජදරුවනි, දෙවියන්ගේ කැමැත්තක් නැහැ කිව චිතකයට දැන් ගිනි දල්වන්න. දෙවියන්ගේ කැමැත්ත වෙන එකක් කිව්වා. ඒ වෙලාවේ අහනවා, අනේ ස්වාමීනි, දෙවියන්ගේ අදහස මොකද්ද? දෙවියන්ගේ කැමැත්ත තමයි කිය මහා කාශ්‍යප මහරහතන් වහන්සේ ඈත තියා වැඩම කරනවා තමන්ගේ ශිෂ්‍ය පිරිසත් එක්ක. අනේ මට බුදුරජාණන් වහන්සේගේ ශරීරය ආදාහනය කරන්න කලින් උන්වහන්සේගේ සිරිපා වන්දනා කරගන්න මට තියෙනවා නම් කොයිතරම් දෙයක්ද කියන අදහසින් ඈත තියා වැඩම කරනවා. ඒ නිසා දෙවියන් ඉඩ දෙන්නේ නැහැ කියලා චිතකයට ගිනි දල්වන්න. ඒ වෙලාවේ මහා කාශ්‍යප මහරහතන් වහන්සේ වඩින තෙක් සියලු දෙනාම බලාගෙන හිටිය චිතකයට ගිනි දල්වන්න. ඒ වෙලාවේ මහා කාශ්‍යප මහරහතන් වහන්සේ වැඩම කරලා බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී දේහය තැන්පත් කරලා තිබ්බ ඒ සඳුන් චිතකයේ වටා මහා කාශ්‍යප මහරහතන් වහන්සේ තුන් වතාවක් පැදකුණු කරමින් වන්දනා කරලා මේ චිතකයේ සිරිපා තිබ්බ යම් තැනකද එතන නැමිලා චිතකයට නලල තියලා සත්‍යක්‍රියාවක් කරා. බුදුරජාණන් වහන්සේගේ මේ චිතකයේ තුල තැන්පත් වෙලා තියෙන ශ්‍රී දේහේ සිරිපා යුගල ඒ කපුපුළුන් 500ත් සිනිඳු සලු 500ත් රන් දෙනත් විවර කරගෙන එළියට පැමිණිලා මගේ නලල මත පිහිටාවා කියලා සත්‍යක්‍රියාවක් කරා. ඒ සැනින් එදා විශාල පිරිසක් බලාගෙන ඉන්නේද්දි අර චිතකයේ රන් දෙන විවර වෙලා බුදුරජාණන් වහන්සේගේ සිරිපා යුගල රන් දෙනෙන් එළියට පැමිණිලා මහා කාශ්‍යප මහරහතන් වහන්සේගේ නලල මත පිහිටියා. ඒ වෙලාවේ මහා කාශ්‍යප මහරහතන් වහන්සේ බුදුරජාණන් වහන්සේගේ සිරිපා වන්දනා කරගත්තා. එදා ඒ වෙලාවේ රැස් වෙලා හිටපු විශාල පිරිසක් බුදුරජාණන් වහන්සේගේ සිරිපා වන්දනා කරා. වන්දනා කරලා අවසන් වෙනවත් සමගම මහා කාශ්‍යප මහරහතන් වහන්සේ අර චිතකයෙන් හිස ඈතට ගන්නවත් සමගම කලින් තිබ්බ ආකාරයටම රන් දෙන ඇතුළට කකුල් බුදුරජාණන් වහන්සේගේ සිරිපා යුගල ඇතුළට ගිහිල්ලා ආයෙමත් අර පෙර පරිදිම අර කපුපුළුන් ඒ වගේ සිනිඳු සලු 500කින්ම ඇතිලා පෙර පරිදිම පිහිටියා. ඒ සැනින් ගිනි ඇවිලුණා. කවුරුත් ගිනි තිබ්බේ නැහැ. ඒ සැනින් ඉබේම ගිනි ඇවිලිලා චිතකේ ගිනි දැල් වලින් බුදුරජාණන් වහන්සේගේ රන් දෙන තුල තිබ්බ ශ්‍රී දේහය ආදාහනය වුණා. ඒ ආදාහනයෙන් පස්සේ චිතකේ ගිනි දැල් වල අවසන් වුණාට පස්සේ රන් දෙන ඒ විදිහටම තිබුණා. එතකොට ඒ රන් දෙනට මුකුත් උනේ නැහැ. එදා ධාතුන් වහන්සේලා බෙදෙන වෙලාවේ රජවරු අට දෙනෙක් අපි අහලා තියෙනවා ධාතුන් වහන්සේලා ඉල්ලගෙන රජවරු විශාල පිරිසක් ආවා. අපටත් බුදුරජාණන් වහන්සේගේ ධාතුන් වහන්සේලා ඕනේ. අපටත් ඕනේ කියලා. ඒ අතර මල්ල රජදරුවෝ ධාතුන් වහන්සේලා ඉල්ලුවා. ඒ වගේම විශාලා මහනුවර ලිච්ඡවීන්, ශාක්‍ය වංශිකයන්, අල්ලකප්ප කියන නුවර බුලීර කියන රජදරුවෝ, රාමගාම නගරයේ අය, වේතදීප කියන බමුණු ගම බ්‍රාහ්මණයෝ මේ වගේ කණ්ඩායම් 8ක් ඇවිල්ලා කඳවුරු ගහගෙන යුද ප්‍රකාශ කර අපිට ධාතුන් වහන්සේලා දුන්නේ නැත්නම් අපි යුද්ධ කරනවා. ඒ වෙලාවේ ඩ්‍රෝණ බමුණ මැදිහත් වුණා. මැදිහත් වෙලා මේ ධාතුන් වහන්සේලා සමසේ බෙදන්න තීරණය කරා. තීරණය කරලා රන් දෙන විවර කරා. රන් දෙන විවර කරනකොට රන් දෙන ඇතුලේ තිබුණේ ධාතුන් වහන්සේලා විතරයි. අලුවත්
ඒ දැවිච්ච කොටස්වත් මොකවත් නෑ, ධාතුන් වහන්සේලා පමණක් ඉතිරි වෙලා තිබ්බා. ඒ අතරින් චිතකේ ආදාහනයේ වෙදි, චිතකේ දැවෙද්දිම සාරිපුත්ත මහරහතන් වහන්සේගේ ශිෂ්‍ය භික්ෂූන් වහන්සේ නමක් හිටියා කේම කියලා, ඉරුදිබල සම්පන්න මහරහතන් වහන්සේ නමක්. උන්වහන්සේ ඉරුදියෙන් අදිෂ්ඨාන කළ බුදුරජාණන් වහන්සේගේ එක දන්ත ධාතුන් වහන්සේ නමක් අතට ගත්තා. ඒ දන්ත ධාතුන් වහන්සේ තමයි අද ලංකාදීපයට ලැබිලා මහනුවර දළදා මාලිගාව තුළ වැඩ සිටින්නේ. එදා බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී දේහය ආදාහනය වෙද්දී කේම කියන මහරහතන් වහන්සේ ඉරුදියෙන් අතට ගත්ත දන්ත ධාතුන් වහන්සේ. එතකොට මේ චිතකේ රන්දෙන විවර කරද්දී ධාතුන් වහන්සේලා අතරින් බුදුරජාණන් වහන්සේගේ ශරීරයේ ධාතුන් වහන්සේලා අතරින් විශාලතම ධාතුන් වහන්සේ හැටියට ඉතුරු වෙච්ච ධාතුන් වහන්සේ තමයි ලලාට ධාතුව. අහලා තියෙනවද? නලල් තලේ. ඒ කියන්නේ දැන් අපේ මේ හිස් කබලක් තුළ මේ කොටස් කීපයකට මේ හිස් කබල ගලවන්න පුළුවන්. මේ අතර මේ හිස් කබලේ තියෙන මේ ඉදිරිපස කොටසට කියනවා නලල් තලේ. එතකොට බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පෑවට පස්සේ උන්වහන්සේගේ ශරීරයේ ආදාහණයෙන් පස්සේ මේ නලලේ ඉදිරිපස කොටස, මේ නලල් තලය ඒ විදිහටම ඉතුරු වෙලා තිබ්බා. විසිරිලා බිඳිලා යන්නේ නැතුව ඒ කොටස ඒ විදිහටම තිබ්බා. දන්ත ධාතුන් වහන්සේලා තුන් නමක් අර රන් දෙන විවර කරනකොට තිබුණා. එතකොට එක නමක් කේම කියන මහරහතන් වහන්සේ ගත්තා. එතකොට ඔක්කොම කීයද? දන්ත ධාතුන් වහන්සේලා හතර නමයි. ඒ අතරින් අකු ධාතුන් වහන්සේලා දෙනමක් තිබුණා. විසිරෙන්නේ නැති විශාල ධාතුන් වහන්සේලා ඔක්කොම හත් නමයි. අකු ධාතුන් වහන්සේ කියන්නේ වම් අකු ධාතුව කියන්නේ මේ බෙල්ලේ ඉඳන් මේ උරහිස් ඇටේ දක්වා තියෙන මේ අස්ති කොටස. දකුණු අකු ධාතුව කියන්නේ දකුණු පැත්තේ මේ බෙල්ලේ ඉඳන් අත දක්වා තියෙන කොටස. මේ අකු ධාතුන් වහන්සේලා දෙනමයි. වම් අකු ධාතුන් වහන්සේ, දකුණු අකු ධාතුන් වහන්සේ, ඊළඟට දන්ත ධාතුන් වහන්සේලා හතර නමයි. මේ නලල් තලේ ලලාට ධාතුව. ඒ ධාතුන් වහන්සේලා හත් නම විසිරෙන්නේ නැතුව ඒ විදිහටම තිබුණා. අනෙක් සියලුම ධාතුන් වහන්සේලා බිඳිලා බිඳිලා ඉතා කුඩා කුඩා කොටස් යටතේ විසිරීලා තිබ්බා. ඒ අතරින් විශාලතම ධාතුන් වහන්සේලා හැටියට බිඳිච්ච ධාතුන් වහන්සේලාට කියන බින්න ධාතු කියලා, කොටස් වලට කැඩිච්ච ධාතු. ඒ අතරින් අර විශාලතම ධාතුන් වහන්සේලා හැටියට බිඳිච්ච කොටස් හරියට මුම් පියල්ලක් හා සමානයි කියනවා. ඒ කියන්නේ මුම් ඇටයක් දෙකට පැලුවට පස්සේ තියෙන ප්‍රමාණය තියෙන්නේ. අන්න එවැනි ප්‍රමාණයේ ධාතුන් වහන්සේලා අර ද්‍රෝණ බමුණගේ භාජනයෙන් පුරෝල පහක් තිබිලා තියෙනවා. ද්‍රෝණ බමුණා රත්තරම් භාජනයකින් තමයි ධාතුන් වහන්සේලා බෙදුවේ. ඒ භාජනයෙන් පුරෝල පහක් තිබ්බා. ඊළඟට මධ්‍යම ප්‍රමාණයේ ධාතුන් වහන්සේලා වී ඇටයක් දෙකට කැඩුවට හා සමානයි. වී ඇටයක් දෙකට කඩපුවාම තියෙන ප්‍රමාණය. එවැනි ප්‍රමාණයේ ධාතුන් වහන්සේලා අර ද්‍රෝණ බමුණගේ භාජනයෙන් පුරෝල පහක් තිබ්බා. කුඩාම ප්‍රමාණයේ ධාතුන් වහන්සේලා අබෑට හා සමානයි. කියන අබෑට ඒක ප්‍රමාණයෙන් යුක්තයි. එවැනි ප්‍රමාණයේ ධාතුන් වහන්සේලා ඩ්‍රෝණ බමුණගේ රත්තරම් භාජනයේ පුරෝල 6යි. එතකොට ඔක්කොම කීයද? 16යි. මේ 16 අර භාජනයෙන් දෙක බැගින් කොටස් 8කට බෙදුවා. එතකොට භාජනයෙන් දෙකකට කියනවා එක ඩ්‍රෝණයයි. එවැනි කොටස් 8කට ඩ්‍රෝණ 8යි. මේ විදිහට ඩ්‍රෝණ 8ක් යැත්තේ අර භාජනයෙන් දෙක බැගින් බෙදුවා. බෙදලා ඉදා ද්‍රෝණ බමුණ ධාතුන් වහන්සේලා බෙදලා දෙන වෙලාවේ ඉතාම අසිරිමත් දෙයක් සිද්ධ වුණා. බමුණ කපටි වැඩක් කරා. ද්‍රෝණ බමුණ කපටි වැඩක් කරා. මොකද්ද කරපු කපටි වැඩේ? බුදුරජාණන් වහන්සේගේ දන්ත ධාතුන් වහන්සේලා තුන් නමක් ඉතුරු වෙලා තිබුණා. මේ දන්ත ධාතුන් වහන්සේලා තුන් නම හොරකම් කරා. හොරකම් කරලා එක දන්ත ධාතුවක් තමන්ගේ ජටාවේ හංග ගත්තා. හිසේ බැඳගෙන හිටපු ජටාවේ හංග ගත්තා. තව දන්ත ධාතුන් වහන්සේ නමක් මේ ඉනේ ගහගත්ත හංග ගත්තා. ඉනේ හංග ගත්තා. ඊළඟ දන්ත ධාතුන් වහන්සේ බිමට දාලා පයට පෑගුවා. ඇයි මේ? කොහෙන් හරි එකක් ඉතුරු වෙයි. තමන්ට කොහෙන් හරි එකක් ඉතුරු වෙයි කියලා එකක් හිසේ හංග ගත්ත ජටාවේ, අනික ඉනේ ගහගත්ත, ඊළඟ එක බිමට දාලා පයට පෑගුවා. නමුත් එදා ධාතුන් වහන්සේලා බෙදෙන වෙලාවේ විශාල පිරිසක් හඬා වැළපෙන්න පටන් ගත්ත බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී දේහ ආදාහණයෙන් පස්සේ අර රන් දෙන විවර කරපු වෙලාවේ ද්‍රෝණ බමුණා ධාතු බෙදන්න කලින් විශාල පිරිසක් හඬන්න වැළපෙන්න පටන් ගත්ත අනේ බුදුරජාණන් වහන්සේගේ දෙතිස් මහා පුරුෂ ලක්ෂණයන්ගෙන් යුක්ත මේ ශ්‍රී දේහේ අද අත් වෙලා තියෙන ඉරණම, අද උන්වහන්සේගේ ශරීරයේ සම්මස්නහර මේ ඔක්කොම පිළිස්සලා ගිහිල්ලා අද අස්ති ධාතුන් වහන්සේලා ටිකක් විතරයි නේද දකින්න තියෙන්නේ මේ සංස්කාරයන්.
කොයි තරක් අනිත්‍යද කියල මිනිස්සු හඩන්න වැලපෙන්න පටන් ගත්තා. ඒ අතරි තමයි අර මිනිස්සුන්ගේ ප්‍රමාදය හඬන වැලපෙන වෙලාවේ ද්‍රෝණ බමුණ මේ ධාතුන් වහන්සේලා තුන්නම දන්ත ධාතුන් වහසේලා තුන්නම හොරකං කරගත්ත. නමුත් එදා දිව්‍යලෝකෙ දෙවිවරු ඇවිල්ලා හිටිය ධාතුන් වහන්සේලා බලන්න. දිව්‍යලෝකෙ දෙවිවරු මොකද කරේ? ඒ අතරේ සක්‍ර දෙවියෝ ඇවිල්ලා හිටිය ධාතු බෙදන වෙලාවේ සක්‍ර දෙවියෝ දැක්කා, ජටාවේ හංගගත්ත ධාතුන් වහන්සේයෝ දැක්කා. දැකලා සක්‍ර දෙවියෝ අහසේ ඉඳන් පත්තරන් කරඩුවක් අරගෙන ඇවිල්ලා අහසේ ඉඳන් අදිෂ්ඨානයක් කරා. අදිෂ්ඨාන කළ සත්‍යක්‍රියා කරා, මේ ද්‍රෝණ බමුණා ජටාවේ හංගගෙන ඉන්න මේ දන්ත ධාතුන් වහන්සේට වන්දනාමාන කිරීම පිණිස දිව්‍ය ලෝකේ දෙවියන් වන අප සුදුසුයි. ඒ සුදුසුනම් මේ දන්ත ධාතුන් වහන්සේ මේ ජටාවෙන් ගිලිහිලා මේ මගේ කරඬුව මත පිහිටාවා කියලා සත්‍යක්‍රියා කරා. කවුද සත්‍යක්‍රියාව කරේ? සක්‍ර දෙවියන් අහසේ ඉඳගෙන. මේ සත්‍යක්‍රියාව කරනකොට අර ජටාවේ හංගගත් දන්ත ධාතුන් වහන්සේ ජටාවෙන් ගිලිහිලා අහසට පැන නැගලා සක්‍ර දෙවියන්ගේ කරඬුව මත පිහිටියා. එතකොට සක්‍ර දෙවියන් මේ කරඬුවත් එක්ක දන්ත ධාතුන් වහන්සේ අරගෙන ගිහිල්ලා දිව්‍ය ලෝකේ සිළු මිනිසාය තැන්පත් කළ වන්දනාමාන කරා. එතකොට බුදුරජාණන් වහන්සේගේ එක දන්ත ධාතුන් වහන්සේ නමක් අදටත් කොහෙද වැඩ ඉන්නේ? දිව්‍ය ලෝකේ සිළු මිනිසාය දෙවියන් වන්දනා කරනවා. එතකොට කේම කියන මහරහතන් වහන්සේ චිතකේ දැවෙද්දි ගත්ත දන්ත ධාතුන් වහන්සේ අද කොහෙද වැඩ ඉන්නේ? මහනුවර දළදා මාලිගාව තුළ වැඩ සිටින ලංකාවේ. එතකොට ඔබට මතක ඇති පුඩි හාමුදුරනේ, අර ද්‍රෝණ බමුණ පහයට පාග ගත්ත දන්ත ධාතුන් වහන්සේ නම. ඒ දන්ත ධාතු අරගත්තා නාග ලෝකෙන් ආපු නාග රජ්ජුරුවෝ. එදා දළදා ධාතුන් වහන්සේලා බෙදෙන වෙලාවේ නාග ලෝකේ විශාල නාගයෝ පිරිසක් ධාතුන් වහන්සේලා බෙදෙන වෙලාවේ එතනට රැස් වෙලා හිටියා ධාතු වන්දනා කරන්න. ඒ වෙලාවේ නාග රජ්ජුරුවෝ මොකද කරේ? දැක්ක ද්‍රෝණ බමුණ පහයට පාගගෙන ඉන්නවා ධාතුන් වහන්සේ නමක්. පොළොව ඇතුළෙන්ම ඇදලා ගත්ත මේ දන්ත ධාතු අරගෙන නාග ලෝකයට අරගෙන ගියා. අරගෙන ගිහිල්ලා නාග ලෝකයේ තුල මැණික් වලින් කාමරයක් කුටියක් හදලා ධාතු මන්දිරයක් වගේ හදලා බොහොම ලස්සනට මැණික් ඇතුළත් කරලා ඒ ධාතු මන්දිරය තුල කරඬුවක මේ දන්ත ධාතුන් වහන්සේ තැන්පත් කළා. නාග ලෝකයේ නාගයන් වන්දනාමාන කරා. පසු කාලීනව කාවන්තිස්ස රජතුමාගේ කාලේ ලංකාවට ඒ නාග ලෝකයේ තිබ්බ දන්ත ධාතුන් වහන්සේ වඩම්මගෙන ඇවිල්ලා තමයි සෝමාවතී චෛත්‍ය රාජානන් වහන්සේ හැදුවේ. එතකොට අද එදා ද්‍රෝණ බමුණ පයට පාගගෙන හිටපු දන්ත ධාතුන් වහන්සේ නාග ලෝකේ නාග රජ්ජුරුව පොළොව ඇතුළෙන් ඇදගෙන ගිහින් නාග ලෝකේ තැන්පත් කරා. පසු කාලීනව ලංකාවේ හිටපු කාවන්තිස්ස රජතුමා සෝමාවතී චෛත්‍ය රාජානන් වහන්සේ හදපු වෙලාවේ සෝමාවතී තැන්පත් කරන නාග ලෝකේ තිබ්බ දන්ත ධාතුන් වහන්සේ ඉර්ධි බල සම්පන්න මහරහතන් වහන්සේ නමක් නාග ලෝකයට යවලා වඩම්මගෙන ඇවිල්ලා සෝමාවතිය තැන්පත් කරා. එතකොට ඔන්න තවත් දළදා වහන්සේ නමක් උරුම වුණේ කාටද? අපට. ලංකාවේ ඉන්න අපට තමයි තවත් බුදුරජාණන් වහන්සේගේ දළදා වහන්සේ නමක් උරුම වෙලා තියෙන්නේ. සෝමාවතී චෛත්‍ය රාජානන් වහන්සේ තුළ ඒ දන්ත ධාතුන් වහන්සේ වැඩ ඉන්නවා. එතකොට අර ද්‍රෝණ බමුණ ඉනේ ගහගත්ත දන්ත ධාතුන් වහන්සේ තව එකක් ඉනි හංග ගත්තා. ඒ ඉනි හංග ගත්ත දන්ත ධාතුන් වහන්සේව අරගෙන ගියා තවත් ගහන්දාර කියලා දේශයෙන් පැමිණිච්ච සද්ධාවන්ත තරුණෙක්. ඒ දන්ත ධාතුන් වහන්සේව එතනින්ුත් හොරකම් කරගෙන අරන් ගියා. එතකොට ද්‍රෝණ බමුණට එකක්වත් ඉතුරු වුණාද? නෑ. ඒ දන්ත ධාතුන් වහන්සේ තරගෙන ගියා. එතකොට බුදුරජාණන් වහන්සේගේ නලල් තලේ ලලාට ධාතුන් වහන්සේ, මේ නලල් තලේ තමයි ලොකුම ධාතුන් වහන්සේ හැටියට උරුම වුණේ. අද මේ වෙනකොට බුදුරජාණන් වහන්සේගේ නලල් තලේ ලලාට ධාතුන් වහන්සේම වෙලා තියෙන්නේ ලංකාවේ ඉන්න අපිටමයි. ඒ ලලාට ධාතුන් වහන්සේ අද වැඩ ඉන්නේ සේරු මංගල මහා චෛත්‍ය රාජානන් වහන්සේ තුල. බුදුරජාණන් වහන්සේගේ ශරීරයේ ප්‍රමාණයටම රත්තරන් වලින් බුද්ධ ප්‍රතිමාවක් හදලා එදා කාවන්තිස්ස රජතුමා සේරු නුවර මේ කාවන්තිස්ස රජතුමා ලලාට ධාතුන් වහන්සේව බුදුරජාණන් වහන්සේගේ ප්‍රමාණයේ ප්‍රතිමාවක් හදලා උන්වහන්සේ ඒ ප්‍රතිමාවේ නලල් තලයේ මත තැන්පත් කරලා සෝමාව මේ සේරුවිල මංගල මහා චෛත්‍ය රාජානන් වහන්සේව ඉදි කරා. එතකොට අද ලලාට ධාතුන් වහන්සේ නලල් තලයේ වැඩ ඉන්නේ ලංකාවේමයි.
එතකොට ඊළඟට බුදුරජාණන් වහන්සේගේ ශරීරයේ විශාලතම ධාතුන් වහන්සේලා දෙනමක් හැටියට ඉතුරුනේ වම් අකු ධාතුන් වහන්සේ, දකුණු අකු ධාතුන් වහන්සේ. වම් අකු ධාතුන් වහන්සේ මේ වෙනකොට බ්‍රහ්ම ලෝකයේ බ්‍රහ්මයන් වන්දනාමාන කරනවා. දකුණු අකු ධාතුන් වහන්සේ කොහෙද වැඩ ඉන්නේ? අනුරාධපුරේ ථූපාරාම චෛත්‍ය රාජානන් වහන්සේගේ තැන්පත් කරලා ඉන්නේ ලංකාවේ. එතකොට මේ අනුරාධපුර පුණ්‍ය භූමිය කියන්නේ මේ ලෝකයේ තියෙන බුදුරජාණන් වහන්සේලා සේවනය කරන ඉතාමත්ම ආශ්චර්යමත් අසිරිමත් පුණ්‍ය භූමියක් තමයි අනුරාධපුරේ. එතකොට බුදුරජාණන් වහන්සේගේ මේ දකුණු අකු ධාතුන් වහන්සේ වැඩ ඉන්නේ මේ අනුරාධපුරේ ථූපාරාම චෛත්‍ය රාජානන් වහන්සේ තුළ. ඊළඟට අර ඩ්‍රෝන අටකට බුදුරජාණන් වහන්සේගේ ශරීරයේ ධාතුන් වහන්සේලා ඩ්‍රෝන අටකට බෙදලා රජවරු අට දෙනෙකුට බාර දුන්නා තම තමන්ගේ ප්‍රදේශවල චෛත්‍ය හදලා වන්දනාමාන කරන්න කියලා. ඉතින් රජවරු මේ ධාතුන් වහන්සේලා ඉතාම සද්ධාවෙන් අරගෙන ගිහිල්ලා තම තමන්ගේ ප්‍රදේශවල චෛත්‍ය හදලා වන්දනාමාන කරා. ඒ අතරතුර බුදුරජාණන් වහන්සේගේ ශරීරයේ ධාතුන් වහන්සේලා ඩ්‍රෝන අටෙන් එක ඩ්‍රෝනයක්ම තැන්පත් වෙලා තිබුණේ රාමගාම කියන නගරයේ චෛත්‍යයක් තුළ තැන්පත් කරා. මේ චෛත්‍යයට හැදිලා තිබුණේ මහා මුහුදට ගලාගෙන යන ගංගානම් ගඟ අයිනේ තමයි මේ චෛත්‍ය හැදිලා තිබ්බේ. ඉතින් මහා වැස්සක් ඇවිල්ලා කුණාටුවක් ඇවිල්ලා මේ චෛත්‍ය පිටින්ම කඩාගෙන මහා අර ගංගානම් ගඟට ඇදගෙන වැටුණා. පස්සේ මේ ගඟ දිගේ මේ කරඬුව ද්‍රෝණයක් ධාතුන් වහන්සේලා බුදුරජාණන් වහන්සේගේ ශරීරයේ අටෙන් එකක් විශාලම ධාතුන් වහන්සේලා ප්‍රමාණයක් පිරීලා තිබ්බ මේ ධාතු කරඬුව මුහුදට ගහගෙන ගියා. ගහගෙන ගිය ධාතු කරඬුව නාගලෝකේ නාග පිරිසක් දැකලා නාගලෝකෙට අරන් ගිහිල්ලා වන්දනාමාන කරා. එතකොට පසු කාලීනව මිහිඳු මහරහතන් වහන්සේ ලංකාවට වැඩම කරාට පස්සේ එදා දේවානම්පියස්ස රජතුමාට මිහිඳු මහරහතන් වහන්සේ පෙන්නවා අනාගතේ මේ ඩ්‍රෝණයක් ධාතුන් වහන්සේලා තැන්පත් වෙලා මේ ලෝකේ විශාලතම පූජනීයතම චෛත්‍යයක් ඉදිවෙනවා කියලා ඒ ස්ථානේ පෙන්නවා. ඒ තමයි ස්වර්ණමාලි චෛත්‍ය රාජානන් වහන්සේ. නමුත් එදා දේවානම්පියස්ස රජතුමා ඉදිරිපත් වුණා අනේ ස්වාමීනි මම මේ චෛත්‍ය හදන්නම් මම හදන්නම් කියලා. නමුත් මිහිඳු මහරහතන් වහන්සේ කියනවා රජතුමනි ඔබ නෙමෙයි සුදුස්සා. ඔබේ මුණුබුරෙක් අනාගතේ පහළ වෙනවා දුටු ගැමුණු කියන නමෙන්. එතුමා තමයි කිව්ව සුදුසු එතුමා. බොහෝ කාලයක් පාරමී ධර්ම පුරාගෙන අනාගතේ බුදුරජාණන් වහන්සේ නමකගේ අග්‍රශ්‍රාවකයන් වහන්සේ නමක් බීම පිණිස පෙරුම් පුරාගෙන ඉන්න කෙනෙක්. එතුමා තමයි කිව්ව මේ චෛත්‍ය හදන්න සුදුසු. ඒ නිසා ඔබතුමාගේ සියලුම විස්තර සෙල් ලිපියක කොටලා මේ ස්ථානයේ මේ විදිහට සටහන් කරලා තියන්න කිව්වා. ඉතින් එදා මිහිඳු මහරහතන් වහන්සේගේ උපදෙස් පිට දේවානම්පියතිස්ස රජතුමා ඒ විස්තර ඔක්කොම සෙල්ලිපියක ලියලා අද සුවන්වැලි සෑය ඉදි වෙලා තියෙන භූමිය තුළ ඔක්කොම සෙල්ටැම පිහිටවලා තිබ්බා. පස්සේ දුටුගැමුණු රජතුමා රජකමටපත් වෙලා ඒ සෙල්ලිපිය කියවලා තමයි රුවන්වැලි සෑය ඉදි කරේ. එතකොට මේ රුවන්වැලි සෑය තුළ අර රාමගාම නගරයේ තිබ්බ අර චෛත්‍ය කැඩලා මුහුදට ගහගෙන ගිහිල්ලා නාගලෝකයේ නාගයන් වන්දනාමාන කරපු බුදුරජාණන් වහන්සේගේ ශරීරයේ ඩ්‍රෝණයක් ධාතුන් වහන්සේලා, ඒ කියන්නේ අටෙන් එකක්, අර ඩ්‍රෝණ බමුණගේ භාජනයෙන් පුරෝල දෙකක් ප්‍රමාණයක් අදරුවන් වැලි සෑය තැන්පත් කළ තමයි මේ ස්වර්ණමාලි චෛත්‍ය රාජානන් වහන්සේ ඉදි කරේ. මේ විදිහට තමයි ධාතුන් වහන්සේලා බෙදිලා ගියේ. ඊළඟට බුදුරජාණන් වහන්සේගේ ශරීරයේ ඉතුරු ඩ්‍රෝණ හතම නොයේක් ප්‍රදේශවල විසිරිලා ගියා. පස්සේ මේ ඔක්කොම එකතු කරලා එකට තැන්පත් කරලා ධර්මාශෝක රජතුමා මේ ධාතුන් වහන්සේලා 84,000ක් වෙහෙර විහාරස්ථානවල තැන්පත් කළා. එතකොට ඒ ධාතුන් වහන්සේලා නොයෙක් ප්‍රදේශවල විසිරිලා ව්‍යාප්ත වෙලා ගියා. ඒ අතර ධර්මයේ සඳහන් වෙනවා ධර්මාශෝක රජතුමා විසින් එදා මේ ප්‍රදේශයේ රජකම් කරපු දේවානම්පියතිස්ස රජතුමාට බුදුරජාණන් වහන්සේගේ පාත්‍ර ධාතුව මේ ධර්මාශෝක රජතුමාගේ ලැබිලා තිබිලා තියෙනවා. මේ පාත්‍ර ධාතුන් වහන්සේ තුල සර්වඥ ධාතුන් වහන්සේලා පුරවලා ලංකාවට එවලා තියෙනවා. ප්‍රිය නිරිඳුනුයි මම දඹදි පුර 84,000ක් වෙහෙර විහාරස්ථාන ඉදි කරලා මේ සර්වජ ධාතුන් වහන්සේලා තැන්පත් කරා. ඒ නිසා ඔබත් මේ බුදුරජාණන් වහන්සේගේ පාත්‍ර ධාතුන් වහන්සේ තුල මේ තැන්පත් කරලා තියෙන මේ සර්වජ ධාතුන් වහන්සේලා අරගෙන ලංකාවේ යොදුනක් යොදුනක් පාසා චෛත්‍ය හදලා මේ ධාතුන් වහන්සේලා තැන්පත් කරන්න කියලා ලංකාවට එවලා තියෙනවා බුදුරජාණන් වහන්සේගේ පාත්‍ර ධාතුවේ ධාතුන් වහන්සේලා පුරවලා. එතකොට මේ විදිහට තමයි මේ ලංකාව තුළ මේ ධාතුන් වහන්සේලා විසිරිලා ගියේ. එතකොට
වැදගත්ම දේ තමයි අපි කතා කරන්නේ ධාතු පරිනිර්වාණය ගැන. දැන් අපි මුලින්ම කතා කරා බුදුරජාණන් වහන්සේගේ කෙලෙස් පරිනිර්වාණය, සම්මා සම්බුද්ධත්වයට පත්වීම ගැන අපි කතා කරා. ඊළඟට උන්වහන්සේ කුසිනාරාවේ මල්ල රජ දරුවන්ගේ උපවර්තන ශාල වනෝද්‍යානය තුළ පිරිනිවන් පෑව, අනුපාදිශේෂ පරිනිර්වාණ ධාතුවේ පිරිනිවන් පෑම ගැන අපි කතා කරා. ඊළඟට ධාතු පරිනිර්වාණය වීමක් සිද්ධ වෙනවා. ධාතු පරිනිර්වාණය වෙන්නේ අවුරුදු 5000ක් අවසන් වෙනකොට. මේ බුද්ධ ශාසනයට බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාලා අවුරුදු 5000ක් යනකොට තමයි ධාතු පරිනිර්වාණය වෙලා ධාතුන් වහන්සේලා ලෝකෙන් අතුරුදහන් වෙලා යන්නේ. එතකම්ම ධාතුන් වහන්සේලා මේ ලෝකේ පවතිනවා. එතකොට මේ හැම ධාතුන් වහන්සේ නමක් තුළම බුදුරජාණන් වහන්සේගේ අදිෂ්ඨානයට අනුව පිහිටපු බුද්ධ ශක්තියක් ගැබ් වෙලා තියෙනවා. ඒ ශක්තිය ගැබ් වෙලා තියෙන නිසායි ධාතු පරිනිර්වාණය වෙනකොට මේ ලෝකේ කොහේ තිබුණත් ඒ සියලුම ධාතුන් වහන්සේලා එකට එකතු වෙන්නේ. අපි බලමු ධාතු පරිනිර්වාණය ගැන. දැන්ට බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාලා අදට අවුරුදු 2552යි. මේ අවුරුදු 2553 යන්නේ. එතකොට තවත් අවුරුදු 2400 ගණනක් මේ ධාතුන් වහන්සේලා මේ ලෝකයේ තුල දෙව්මිනිස් ලෝකයාගේ වන්දනාමාන ලැබමින් පවතිනවා. දැන් අපි දන්නවා සාමාන්‍ය මිනිස්සෙකුගේ ශරීරයක් කෙනෙක් මැරුණට පස්සේ මේ හැම කුණු වෙලා යනවා. මස් මේ ශරීරේ මේ ඔක්කොම කුණු වෙලා ගිහිල්ලා ඉතුරු වෙන්නේ ඇට සැකිල්ල. මේ ඇට සැකිල්ල අවුරුදු 50ක් 100ක් යනකොට දිරලා දිරලා කුඩු වෙලා පොළොවට පස් වෙලා යනවා. ඊට පස්සේ අවුරුදු 100ක් 200ක් ගියාට පස්සේ ඒ මිනිස්සයා වලලපු තැන හාරලා බැලුවත් ඇට සැකිල්ලක්වත් හොයන්න තියනවද? නෑ. ඒ ඔක්කොම පස් වෙලා ගිහින් ඉවරයි. නමුත් බුදුරජාණන් වහන්සේ නමකගේ ශරීරයේ ධාතුන් වහන්සේලා හැටියට ඉතුරු වෙන්න ධාතුන් වහන්සේලා, අස්ති ධාතුන් වහන්සේලා එහෙම දිරලා පස් වෙලා අවසන් වෙන්නේ නැහැ. මොකද ඒක බුදුරජාණන් වහන්සේගේ අදිෂ්ඨානයක්. උන්වහන්සේ පිරිනිවන් පානකොට යම් අදිෂ්ඨානයක් කරා නම් මගේ ශරීරයේ ධාතුන් වහන්සේලා මේ විදිහට විසිරෙන්න ඕනේ, මේ විදිහට පවතින්න ඕනේ, මේ විදිහටයි ධාතු පරිනිර්වාණය වෙන්නේ කියලා යම් අදිෂ්ඨානයක් කරා නම් ඒ අදිෂ්ඨානය අවසන් වෙන තෙක්ම, ඒ අදිෂ්ඨානය කරපු ආකාරය වෙන තෙක්ම ධාතුන් වහන්සේලා දිරලා පස් වෙලා යන්නේ නැහැ. ඒ විදිහටම පවතිනවා. ඉතින් මේ පින්වතුනි, බුදුරජාණන් වහන්සේ ඒ කරපු අදිෂ්ඨානයට අනුව අවුරුදු 5000ක් අවසන් වෙනකොට මේ ලෝකයේ තියෙන සියලුම ධාතුන් වහන්සේලා එකතු වෙනවා. ධාතු පරිනිර්වාණය සිද්ධ වෙනවා. ඒක සිද්ධ වෙන්නේ මේ උතුම් පූජනීය නගරයක් තුල තමයි සිද්ධ වෙන්නේ. ඉස්සරලාම ධාතු පරිනිර්වාණය ආරම්භ වෙන්නේ ලංකාවෙන්. රුවන්වැලි සෑයීම තමයි ධාතු පරිනිර්වාණය ආරම්භ වෙන්නේ. ඒ නිසා මේ මිහින්තලා පුණ්‍ය භූමිය තුල ඉඳන් මේ උතුම් ධර්මයේ ශ්‍රවණය කරන, මේ ධර්ම ප්‍රචාරයේ ලෝකයට පතුරවාගෙන හරින මේ උතුම් ධර්මයේ ශ්‍රවණය කරන ඔබ මතක තියාගන්න ඕනේ, බුදුරජාණන් වහන්සේගේ ධාතු පරිනිර්වාණය ආරම්භ වෙන්නේ අවුරුදු 5000ක් අවසන් වෙනකොට ස්වර්ණමාලි චෛත්‍ය රාජානන් වහන්සේ අසලේ. අවුරුදු 5000ක් අවසන් වෙනකොට වෙසක් පුන් පොහොව දවසක තමයි උන්වහන්සේ පිරිනිවන් පෑවේ. එතකොට වෙසක් පුන් පොහොව දවසකදී බුද්ධ වර්ෂ 5000 වෙනකොට, එදා වෙසක් පුන් පොහොව දවස වෙනකොට අනාගතී තව අවුරුදු 2400 ගානකට පස්සේ ද්‍රෝණියක් ධාතුන් වහන්සේලා තැන්පත් ස්වර්ණමාලි චෛත්‍ය රාජානන් වහන්සේගේ ධාතු ගර්භයේ තියෙන ධාතුන් වහන්සේලා සියල්ල ධාතු ගර්භයෙන් එළියට ඇවිල්ලා කොත මුදුනේ එකින් එකට ඇමිනිලා බුදුරජාණන් වහන්සේගේ ස්වරූපේ බුද්ධ ශරීරයක් නිර්මාණය වෙනවා. ඒ බුද්ධ ශරීරය තුළින් බුදු රැස් විහිදෙන්න පටන් ගන්නවා. ඒ මොහොතේ ඒ කාලේ මේ මනුස්ස ලෝකේ ජීවත් වෙන විශාල පිරිසක් ඒ සිදුවීම දැසින් දැකලා සද්ධා උපදවාගෙන විශාල පිරිසකට සුගතී යන අවස්ථාව ලැබෙනවා. ධාතුන් වහන්සේලා දැකලා වන්දනාමාන කරගෙන ඒ තමයි අවසාන මොහොත ගෞතම බුදුරජාණන් වහන්සේගේ ධාතුන් වහන්සේලා දකින. ඒ ද්‍රෝණියක් ධාතුන් වහන්සේලා රුවන්වැලි සෑයේ කොත මුදුනේ ඉඳන් අහසින්ම වැඩම කරනවා නාගදීප චෛත්‍ය රාජානන් වහන්සේ අභියසට. එතනදී නාගදීප චෛත්‍ය තැන්පත් කළා තියෙනවා බුදුරජාණන් වහන්සේ ලංකාවට වැඩම කරපු වෙලාවේ වැඩ සිටපු මැණික් පුටුව. මේ මැණික් පුටුව චෛත්‍ය ගර්භයේ බිඳගෙන අහසට පැන නගිනවා. පැන නැගලා මේ මැණික් පුටුව මත අර ද්‍රෝණයක් ධාතුන් වහන්සේලා වැඩ සිටිනවා. වැඩ සිටලා එතනත් බුද්ධ රශ්මි විහිදිලා මේ ද්‍රෝණයක් ධාතුන් වහන්සේලා සමගින් මැණික් පුටුවත් එක්කම වැඩම කරනවා. බුද්ධ ගයාවේ වජිරාසනයේ මතට වැඩම කරනවා මේ ධාතුන් වහන්සේලා සියල්ල. එතකොට බුද්ධ ගයාවේ වජිරාසනයේ ඉහළින්
මේ ධාතුන් වහන්සේලා සියල්ල අහසේ එකින් එකට ඇමිනෙද්දි මේ ලෝකයේ අනෙක් සියලුම තැන්වල තියෙන ධාතුන් වහන්සේලා එකට එකතු වෙනවා. එතනදී තමයි ලෝකේ හැමතැනම තියෙන සියලුම ධාතුන් වහන්සේලා එකට එකතු වෙන තැන. නාග ලෝකයේ තියෙන ධාතුන් වහන්සේලා වඩිනවා බුද්ධගය වජිරාසනය ළඟට. එතකොට ලංකාවේ අනෙත් තැන්වල තියෙන දළදා මාලිගාවේ තියෙන දන්ත ධාතුන් වහන්සේ, සෝමාවතියේ තියෙන දන්ත ධාතුන් වහන්සේ, සේරුආවිල තියෙන බුදුරජාණන් වහන්සේගේ ලලාට ධාතුන් වහන්සේ, ථූපාරාම චෛත්‍යයේ තැන්පත් අකුධාතුන් වහන්සේ ඇතුළු මේ ලංකාවේ විතරක් නෙමෙයි මේ දිව්‍ය ලෝකවල, එමත් නැත්නම් බ්‍රහ්ම ලෝකවල මේ හැම තැනම තියෙන සියලුම ධාතුන් වහන්සේලා එකතු වෙනවා බුද්ධගය වජිරාසන පුණ්‍ය භූමිය මතට. එකතු වෙලා මේ ධාතුන් වහන්සේලා පෙර තිබූ පරිදිම එකින් එකට ඇමිණිනවා. ඇමිණිලා සාමාන්‍ය බුදුරජාණන් වහන්සේගේ ශාරීරික අස්ති ධාතුන් වහන්සේලා පිහිටපු ආකාරයටම එකට ධාතුන් වහන්සේලා සියල් ඇමිණිලා අවසන් වෙනකොට ඒ තුලින් බුදුරජාණන් වහන්සේගේ ස්වරූපයේ බුද්ධ ශරීරයක් නිර්මාණය වෙනවා. ඒ බුද්ධ ශරීරය තුලින් බුද්ධගය වජිරාසනයේ අහස ඉහළ යමා මහ පෙළහර පෑමක් සිද්ධ වෙනවා. මේක ධර්මයේ සඳහන් වෙනවා බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පෑවත් බලන්න මේ ධාතුන් වහන්සේලා තුල කොයි තරම් ශක්තියක් තියෙනවද කියලා. ධාතුන් වහන්සේලා එකට එකතු වෙලා අවුරුදු 5000ක් යනකොට ධාතුන් වහන්සේලා තුලින් නිර්මාණය වෙන බුද්ධ ශරීරයක් තුලින් බුද්ධගය වජිරාසනයේ අහස ඉහළ යමහ මහ පෙළහර පෑමක් සිද්ධ වෙනවා. යමහ මහ ප්‍රාතිහාරය කියන්නේ බුදු කෙනෙකුට පමණක් කළ හැකි ප්‍රාතිහාරයක්. ඉර්ධිමත්තුන් අතර අග්‍ර මුගලන් මහරහතන් වහන්සේටවත් යමහ මහ පෙළහර පාන්න පුළුවන් කමක් නැහැ. බුදුරජාණන් වහන්සේ නමකට පමණක් කළ හැකි යමහ මහ ප්‍රාතිහාරය පෑමක් සර්වජ්‍ය ධාතුන් වහන්සේලා අතරින් සිද්ධ වෙනවා. මේ ධාතුන් වහන්සේලා බුද්ධගය වජිරාසනයට ඉහළින් යමා මහ පෙළහර පාල අවසන් වෙනවා සමගම වජිරාසනයට ඉහළ ඒ සියලුම ධාතුන් වහන්සේලා අහසේ දැවිලා පිලිස්සිලා අළු වෙලා යනවා. සියලු දෙනාම බලාගෙන ඉන්නේ නැද්දී වජිරාසනයට ඉහළින් ඒ සියලුම ධාතුන් වහන්සේලා දැවිලා පිලිස්සිලා යනවා. පිලිස්සිලා අවසන් වුණාට පස්සේ එතනින් තමයි ධාතු පරිනිර්වාණය අවසන් වෙන්නේ. එතකොට අවුරුදු 5000ක් අවසන් වෙනකොට තමයි මේ ලෝකේ සියලුම තැන්වල තියෙන හැම තැනම තියෙන සර්වජ ධාතුන් වහන්සේලා එකට එකතු වෙලා බුද්ධගයාවේ වජිරාසනයට ඉහළින් තමයි බුදුරජාණන් වහන්සේගේ ශරීරයේ ස්වරූපයක් නිර්මාණය වෙලා සම්පූර්ණ වෙලා යමහ මහ පෙළහර පාල අහසෙම දැවිලා පිලිස්සිලා ධාතුන් වහන්සේලා අතුරු දහන් වෙලා යන්නේ. එතකොට එතනින් පස්සේ ආයමත් ලෝකේ කවදාවත් සර්වජ ධාතුන් වහන්සේ නමක් ඇහැට දකින්න පුළුවන් කමක් නැහැ. ධාතුන් වහන්සේලා ඔක්කොම අවසන් වෙනවා. ආයමත් ධාතුන් වහන්සේ නමක් දකින්න ලැබෙන්නේ අවුරුදු කෝටි ප්‍රකෝටි ගානකට පස්සේ මෛත්‍රී බුදුරජාණන් වහන්සේ පහළ වෙලා පිරිනිවන් පාල උන්වහන්සේගේ ශරීරය ආදාහනය කරාට පස්සේ තමයි ඒ ශරීරයෙන් ඉතුරු වෙන ධාතුන් වහන්සේලා තමයි ආයි ලෝකෙ ඉතුරු වෙන්නේ. එතකොට ඒ වෙනකන් ගෞතම බුදුරජාණන් වහන්සේගේ ශරීරයේ ධාතුන් වහන්සේලා ධාතු පරිනිර්වාණය වුණාට පස්සේ ආයමත් ධාතුන් වහන්සේ නමක් දකින්න පුළුවන් කමක් නැහැ. ඒ නිසා අපට ඉතාමත්ම වාසනාවක් උදා වෙලා තියෙනවා මේ වෙනකොට බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාල අවුරුදු 2552ක් ඉක්ම යනවා. දැන් අවුරුදු 2553 තමයි මේ බුද්ධ වර්ෂය ලබන්නේ. නමුත් මේ වෙනකොට ලෝකේ බුදුරජාණන් වහන්සේගේ ශරීරයේ ධාතුන් වහන්සේලාගෙන් විශාලතම ධාතුන් වහන්සේලා පිරිසක් උරුම වෙලා තියෙන්නේ මේ මනුස්ස ලෝකයේ ඉන්න අය අතරින්, මේ ලංකාදීපේ ඉන්න අපට. බුදුරජාණන් වහන්සේ පහළ වෙච්ච බුද්ධත්වයටපත් වෙච්ච ඉන්දියාවටවත් අද සර්වඥ ධාතුන් වහන්සේලා ඒ තරම් ප්‍රමාණයක් ලැබිලා නැහැ. ඒතකොට බුදුරජාණන් වහන්සේගේ ශරීරයේ ඉතුරු වෙච්ච විශාලතම ධාතුන් වහන්සේලා අතරින් ලලාට ධාතුව තමයි නලල් තලයේ අද ලැබිලා තියෙන ලංකාවට. දන්ත ධාතුන් වහන්සේලා හතර නමකින් දෙනමක්ම වැඩ සිටින ලංකාදීපය තුළ. අකු ධාතුන් වහන්සේලා දෙනමකකින් දකුණු අකු ධාතුන් වහන්සේ වැඩ ඉන්නේ අනුරාධපුර ථූපාරාමයේ තුළ. ද්‍රෝණියක් සර්වඥ ධාතුන් වහන්සේලා රුවන්වැලිසෑය වැඩ ඉන්නවා. මේ අතරින් බුදුරජාණන් වහන්සේගේ නේත්‍ර පූජාවෙන් පූජාවට පත් වෙච්ච ඒ ජයශ්‍රීමා බෝධීන් වහන්සේගේ ශාඛාවක්, පූජනීය ශාඛාවක් අද අනුරාධපුරයේ මහමෙවුනා පුණ්‍ය භූමිය තුළ වැඩ සිටිනවා. ඉතින් එවැනි ධාතුන් වහන්සේලා අතර මේ මිහින්තලා පුණ්‍ය භූමිය තුළ බුදුරජාණන් වහන්සේගේ ඌර්ණ රෝම ධාතුන් වහන්සේ ඉතාමත්ම පූජනීයයි. ඉතින් ඒ නිසා ඒ බුදුරජාණන් වහන්සේගේ ශරීරයේ ධාතුන් වහන්සේලා වගේම
බුදුරජාණන් වහන්සේ නමකට පමණක් පිහිටන ඌර්ණ රෝම ධාතුව. වෙන කාටවත් පිහිටන්නේ නෑ. එතකොට ධර්මයේ සඳහන් වෙනවා බුදුරජාණන් වහන්සේට මේ ඌර්ණ රෝම ධාතුන් වහන්සේ පිහිටියේ ඇයි කියන කාරණේ. උන්වහන්සේ බෝධිසත්ව කාලේ පාරමී ධර්මයන් පුරන කාලේ කිසිම දවසක බොරුවක් කියලා නෑ. බොරු නොකීම. එතකොට දැන් උන්වහන්සේ චතුරාර්ය සත්‍ය මේ ලෝකේ පරම සත්‍යයක් අවබෝධ කරගන්න හිතාගෙන අසංකේය හතරකුත් කල්පලක්ෂයක් පෙරුම් පිරුවා. මේ අසංකේය හතරකුත් කල්පලක්ෂයක් පෙරුම් පුරමින් පාරමී ධර්ම පුරන කාලය තුළ කිසිම මොහොතක බොරුවක් කියලා නැහැ. ඒ සංසාරිකව බොරු නොකීම නිසා, අනුන් මුලාවටපත් නොකිරීම නිසා, ඒකේ කුසලයක් වශයෙන් තමයි උන්වහන්සේට සම්මා සම්බුද්ධත්වයට පත් වෙන ජීවිතය තුළදී ඌර්ණ රෝම ධාතුන් වහන්සේ පිහිටියේ. මේ ඌර්ණ රෝම ධාතුව මහා පුරුෂ ලක්ෂණයන්ගෙන් එකක්. ඒ ඌර්ණ රෝම ධාතුන් වහන්සේ අතරින් සුදු පාට රශ්මි, බුද්ධ රශ්මි විහිදලා තියෙනවා. ඒ සුදු පාට බුද්ධ රශ්මි විහිදෙච්ච ඒ ඌර්ණ රෝම ධාතුන් වහන්සේ අෂ්ටවංක මාණික්‍ය රත්නයක් තුල තැන්පත් කරලා අද මේ අපේ අපිට ඉදිරියෙන් තියෙන මේ උතුම් චෛත්‍ය රාජානන් වහන්සේ තුල තැන්පත් වෙලා තියෙනවා. ඉතින් ඒ නිසා මේ බුදුරජාණන් වහන්සේගේ ඒ ඌර්ණ රෝම ධාතුන් වහන්සේ තැන්පත් මේ මිහින්තලා පුණ්‍ය භූමිය තුළ ඉඳන් ධර්මයේ ශ්‍රවණය කිරීමට ලැබීම ඔබටත් භාග්‍යයක්. ඒ වගේම මෙවැනි පූජනීය පුණ්‍ය භූමියක් තුළ ඉඳන් ධර්ම දේශනා කරන්න ලැබීම මගේ ජීවිතයේ විශාල පිනක් හැටියටයි මම සලකන්නේ. ඉතින් එදා මිහිඳු මහරහතන් වහන්සේ, මහරහතන් වහන්සේලා 6 නමක් සමග, අනාගාමී බණ්ඩුක උපාසකත් සමග මේ මිහින්තලා පුණ්‍ය භූමියේ මේ පිම්බිමට අහසින් වැඩම කරලා එදා දේවානම්පියතිස්ස රජතුමා මුණ ගැහුනේ මේ ස්ථානයේ තුල. ඉතින් එදා මේ පුණ්‍ය භූමියේ ඉඳන් තමයි මේ ශ්‍රී ලංකා දීපයේ තුල මිහිඳු මහරහතන් වහන්සේ බුදුරජාණන් වහන්සේගේ දහම් පණිවිඩය ප්‍රචාරය කරේ. එදා චූලහත්ති පදම සූත්‍රයෙන් පටන් ගත්තේ ධර්ම දේශනාව මේ ගම් නියම් ගම් පුරා උන්වහන්සේ වැඩම කරමින් බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ දේශනා කරා. ශ්‍රී ලාංකේය භික්ෂුන් වහන්සේලා ඒ ධර්මයේ ශ්‍රවණය කළ අරහත්ත්වයට පත් වුණා. ඒ රහතන් වහන්සේලා වැඩ සිටපු මේ ගල්ලෙන් පිහිටි මේ උතුම් පුණ්‍ය භූමිය මත ඉඳන් මහරහතන් වහන්සේලාගේ පාද ස්පර්ශයෙන් පූජනීයත්වයට පත් වෙච්ච ගෞතම බුදුරජාණන් වහන්සේ පවා තුන්වෙනි වට ලංකාවට වැඩම කරලා 500ක් මහරහතන් වහන්සේලා සමගින් වැඩම සිටි මේ උතුම් පූජනීය භූමියේ බුදුරජාණන් වහන්සේගේ පාද ස්පර්ශයෙන් පූජනීයත්වයට පත් වෙච්ච මේ උතුම් පුණ්‍ය භූමියේ ඉඳන් තමයි අද ඔබ මේ ධර්මයේ දේශනාව ශ්‍රවණය කරේ. ඉතින් පින්වතුනි, බුදුරජාණන් වහන්සේගේ ජීවිතය තුළ ඉතාමත්ම වැදගත් ඒ ධාතු පරිනිර්වාණය, ඒ වගේම කෙලෙස් පරිනිර්වාණය, අනුපාදශේෂ පරිනිර්වාණ ධාතුව කියන මේ ත්‍රිවිධ පරිනිර්වාණයන් ගැනයි අද ඔබ ධර්මයේ හැටියට ශ්‍රවණය කරේ. ඉතින් මේ ධර්ම දේශනාව තුළින් ඔබ විශාල පුණ්‍ය ධර්මයක් රැස් කර ගන්නට ලැබුණා. පින්වතුනි, ජීවිතයේ වැදගත්ම දේ තමයි ධර්මයේ දියුණු කරද්දි සද්ධාව. බුදුරජාණන් වහන්සේ ගැන ඇති කරගන්න සද්ධාව මේ නිවන් මාර්ගයේ දිගින් දිගටම ගමන් කරන කෙනෙකුට ප්‍රධානම කාරණයක් බවට පත් වෙනවා. බුදුරජාණන් වහන්සේ වදාළේ සද්ධාය තරති යෝගං. මේ සංසාර සැඩපහරෙන් එතර වෙන්න තියෙන මූලිකම ලක්ෂණේ තමයි සද්ධාව. ඊළඟට උන්වහන්සේ වදාළ සද්ධාමත්තම් ප්‍රේමමත්තම් සබ්බේතී සග්ගපරායන. යමෙකුට බුදුරජාණන් වහන්සේ ගැන සද්ධා මාත්‍රයක් තියෙනවනම්, ප්‍රේම මාත්‍රයක් තියෙනවනම්, ඒ සියලු දෙනාම සුගතියේ උපදිනවා කියලා බුදුරජාණන් වහන්සේ වදාළා. ඒ විතරක් නෙමෙයි උන්වහන්සේ වදාළා යේකේච බුද්ධං සරණං ගතාසි, යමෙක් අවබෝධයෙන් බුදුරජාණන් වහන්සේව සරණ ගියා නම් නතේ ගමිස්සන්ති අපායං, ඒ කියන අපාය උපත කරා යන්නේ නැහැ. පහය මානුසන් දේහම්, මේ මිනිස් කය මිනිස් දේහේ අතහරිනකොට දේවකාය පරිපූර්ණේසanti, එයා දිව්‍ය ලෝකයේ සුගතිය උපත කරා යනවා. ඉතින් ඒ නිසා බුදුරජාණන් වහන්සේ ගැන සද්ධාව ඇති කරගන්න, බුදුරජාණන් වහන්සේගේ ගුණ ගැන තේරුම් අරගෙන පහදින්න, බුදුරජාණන් වහන්සේගේ ශරීරයේ තියෙන ධාතුන් වහන්සේලා තුළ පවා කොයිතරම් බුද්ධ ශක්තියක් බුදුරජාණන් වහන්සේගේ අදිෂ්ඨානයට අනුව ගැබ් වෙලා තියෙනවාද කියන කාරණේ ඔබ අද මේ ධර්ම දේශනාවෙන් ඉගෙන ගත්තා. ඒ නිසා පින්වතුනි, ඉතාම සද්ධාවෙන් මේ ධාතුන් වහන්සේලාට ගරු කරන්න, ධාතුන් වහන්සේලාට වන්දනාමාන කරන්න, ධාතුන් වහන්සේලා තැන්පත් මේ පූජනීය චෛත්‍ය රාජානන් වහන්සේලාට වැඳ නමස්කාර කරන්න, ඉතින් ඒ තුලින් ඔබට විශාල පුණ්‍ය ධර්මයක් රැස් කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ නිසා මේ පින්වත් හැම දිනාටම
මේ ගෞතම බුද්ධ ශාසනය තුළදීම සද්ධාව, සිල්වත්කම, ධර්මඥානය, ත්‍යාගයේ ප්‍රඥාවාදී ගුණ ධර්ම දියුණු කරගෙන සංසාර දුකින් නිදහස් වීම පිණිසම මේ පින් උපකාර වේවා කියලා අපි ආශිර්වාද කරනවා ඉතාම සද්ධාවෙන් යුක්තව. ඉතින් මේ ධර්ම දේශනාව තුළින් අපි රැස් කරගත සියලුම පුණ්‍ය ධර්මයන් පින් කැමති සියලු දෙවියන්ට අනුමෝදන් කරමු. සියලු දෙවියෝ මේ පින් දැක බලා අනුමෝදන් වෙත්වා. දෙවියන්ගේ දිව්‍ය ඇසුරු වර්ධනය කරගෙන සියලු දෙවියෝ සංසාර දුකින් අත මිදේවා කියලා සාදු කියමු. ඒ වගේම අප රැස් කරගත සියලුම පුණ්‍ය ධර්මයන් මේ බෞද්ධ ආරෝප වාහිනී නාලිකාවේ නිර්මාතෘ ඒ ධර්ණාගම කුසල ධම්මනායක ස්වාමින් වහන්සේ මේ විශාල ධර්ම ප්‍රචාරක ව්‍යාපාරයක් උන්වහන්සේ ආරම්භ කරලා බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ ගමින් ගමට ගිහිල්ලා මේ පූජනීය විහෙර විහාරස්ථාන ඇසුරු කරමින් ධර්මයේ ලෝකෙට ව්‍යාප්ත කරන්න උන්වහන්සේ තීරණය කරා. ඉතින් උන්වහන්සේටද ඒ රූප වාහිනී නාලිකාවේ කටයුතු කරන පින්වත් සෑම සියලු දෙනාටමද, ඒ වගේම ධර්ම දේශනාව ශ්‍රවණය කරපු ඔබ සියලු දෙනාටමද, ඔබ නමින් මිය පරලෝකයේ සෑම සියලු දෙනාටමද මේ පින් එකාකාර උපකාර වේවා. කාය චිත්ත පීඩා දුරු වේවා. තුනුරුවන්ගේ අනන්ත ආරක්ෂාව රැකවරණේ උදා වේවා. හැම දිනාට මේ ගෞතම බුද්ධ ශාසනය තුළදීම සද්ධාදී ගුණධර්ම දියුණු කරගෙන සංසාර දුකින් නිදහස් වීම පිණිස මේ පින් උපකාර වේවා කියලා සාදු කියන්න. ඉතින් මේ ධර්ම දේශනාව ශ්‍රවණය කරපු මේ පින්වත් ස්වාමීන් වහන්සේලාටද මේ ගෞතම බුද්ධ ශාසනය තුළදීම උතුම් වූ ධර්මාවබෝධයේ පිණිසම මේ පින උපකාර වේවා කියලා ආශිර්වාද කරනවා. අපි කවුරුත් දෙවියන්ට පින් අනුමෝදන් කරමු. ආකාසත්තා ච බුම්මත්තා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ලෝක ශාසනං. ආකාසත්තා ච බුම්මත්තා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු දේශනං. ආකාසත්තා ච බුම්මත්තා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු මම් පරන්ති. හැම දිනාටම තෙරුවන් සරණයි.